කවද මාව ෂොපින් එක්කන් යන්නේ? අවුරුදුත් ළඟ ළඟ එනවා. කිසිම ගාණක් නෑ ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් හරි හරි බබා. අදත් පඩි හම්බුන්නේ නෑ. මං මේ බොස්ලා ගෙදරට යන ගමන්. මොකක්ද අනේ ඔය රස්සාව? මං බොස්ලා ගෙදර යනකම් ඔයා මාත් එක්ක කෝල් එකේ ඉන්න. හරි හරි මං ඉන්නම්කෝ. ඉක්මනට යන්න. ගිහිල්ලා ඉවරද? ඔව් බබා. මං බොස්ලා ගෙදරට ආවා. චුට්ටක් ඉන්න මං කෝල් එකක් ගන්නම්. තියන්න එපා. ඇයි තියන්නේ? ඔතන කෙල්ලෝ ඉන්නව නේද? දෙයියනේ මං ආසම බයික් එක. කාගේ වුණත් කමක් නෑ ෆොටෝ එකක් ගහනවාමයි. අද නම් WhatsApp එකේ ස්ටේටස් පුරවන්න පුළුවන්. මගේ නම් යාළුවෙක්ටවත් නෑ මේ වගේ එකක්. අපි කොහෙද ඉතින් මේවා ගන්නෙ? මම නම් කවදා හරි මේ වගේ එකක් ගන්නවා. විසද නැති කටුකම්බි කියන්නේ පිස්සුවක්. කෙල්ලන්ට ඉතින් මෙව්ව තේරෙන්නේ නෑනේ. මම කොහොම හරි ගේමක් ගහනවා. මට බැරි වෙන එකක් නෑ මේකක් ගන්න. හෙලෝ ඩොක්ටර් කියන්න. ඔයාගේ නංගිව ඉස්පිරිතාලේ ඇඩ්මිට් කරාට විතරක් මදි. ඒ ලෙඩේට රජයේ හොස්පිටල් වල බෙහෙතුත් නෑ.